අයිබෝවන් සුබම සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ඔන්න සුපුරුදු පරිදි අදත් ආව ඔයාලගේ නිවසට සර්ව් විත් මහි. ඉතින් මම පොරොන්දු වුණා මගේ 6 වෙනි එපිසෝඩ් එකේ ස්ටොක් වර්ග හැම එකක්ම මම ඔයාලට කියලා දෙනවා කියලා. අපි අද හදන්න යන්නේ vegetable stock එක. vegetable stock එකේ මොනවද වුණ ද්‍රව්‍ය සහ හරියාකාරව අපි හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. හොඳයි. අපි දැන් vegetable stock එක හදාගන්න යන්නේ අපිට celery, carrot, leeks එකේ white part එක, onion, බේකොල, තයිම්, garlic, parsley, peppercorn. හොඳයි. දැන් අපි garlic ටික, onion ටික, leeks ටික, celery ටික, carrot ටික අපි මේ ටික කෙලින්ම දාගන්නවා. බේකොල, තයිම්, parsley, peppercorn සහ දාගන්නවා. දැන් මේ vegetable ටික හොඳට boil වෙනකම් මේ විදිහට තියාගන්නවා. තියාගෙන බොයිල් වුණාට පස්සේ පැයක් අඩු ගින්දරේ තියාගන්න ඕනේ. හොඳයි. දැන් අපේ vegetable stock එකේ අවසානයේට අපි ඇවිල්ලා ඉන්නේ. අඩු ගින්දරේ පැයක් තියලා ඉවරයි. දැන් අපි මේක පෙරා ගන්නයි යන්නේ. හොඳයි. ඔයාලා දැන් දන්නවා කොහොමද vegetable stock එකක් හරියාකාරව හදාගන්නේ කියලා. ඉතින් නොදන්න කට්ටියට මේ ගැන දැනගන්න මේක share කරන්න, subscribe කරන්න, like කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අදට අපි ගිහින් තවත් episode එකකින් ළඟදීම හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ජය වේවා.